හලෝ, කොහොමද? ඔයත් කැමතිද ඊමනි වලින් සල්ලි හොයන්න, ක්‍රිප්ටෝ කරන්සි වලින් සල්ලි හොයන්න කැමතිද? නිකන් ඉඳලා අතේ තියෙන ෆෝන් එකෙන් කීයක් හරි හොයන්න කැමතිද? ඔයා කැමති නම් ඉස්සෙල්ලම හදාගන්න Binance account එක. ඇති තරම් YouTube එකේ තියෙන Binance account හදන විදිය කියලා දෙනවා. හදාගන්න. ට්‍රේඩ් කරන්න ඕනේ නෑ Binance account එකක් හදාගන්න. දැන් හරි, දැන් මං අද මේ ඔයාලට කියන්න හැදුවේ මේ Binance එකේ ඩොලර් 1000ක් වෙනකන් අපිට නොමිලේ දෙන්න මෙයාලා මේ ලැහැත්ති කරලා තියෙනවා. අපි බලමු මේක කොහොමද ගන්නෙ, මේ ඩොලර් 1000 දිනාගන්නේ කොහොමද කියලා. හරිද? දැන් මේ මගේ එකේ Binance account එකේ තියෙනවා. මෙතනින් මං යනවා account එකට. හරි, account එකට ඔය විදිහට ආවා. හරි, account එකට මේ විදිහට ආවා. දැන් බලමු අපි කොහොමද මේ තැනට යන්නේ කියලා. දැන් මෙතන මේ තියෙනවා උඩ මෝ කියලා එකක්. මේක ටච් කරගන්න. මේක ටච් කරපුවාම මේක යටටම එන්න මෙහෙම. යටටම එනකොට මේ තියෙන්නේ gift and campaign කියලා එකක්. ඒක දැන් ඒක යටතේ මේ තියෙනවා ඔයාලට පේනවා ඇති මෙතන මේ තියෙනවා 3.10ක් තියෙනවා දේවල්. එතනින් මේ refer to earn කියලා එක ටච් කරගන්න. හරි, එතෙන්ට ගියපුවාම මෙන්න මේ වගේ එකක් තමයි ඔයාලට තියෙන්නේ. මේ ඔයාලට මෙතනින් පේනවා ඇති මේ උඩින්ම තියෙනවා invite friend to unlock 2000ක් USDT කියලා තමයි තියෙන්නේ. දැන් මෙතන මේ හම්බෙන ගාන අපිට මේ තියෙනවා මේ 50 ඉඳලා තමයි වැඩි වෙන්නේ. දැන් මේක අපිට මේ දැන් එක යාළුවෙකුට මේක අපි ෂෙයා කරා කියන්නකෝ. එක යාළුවෙකුට ෂෙයා කරපු ගමන් මේක අපිට රවුම් වෙනවා ගාන මේ කහ පාට ඔක්කොම ටික. ඊට පස්සේ අපිට මේක විඩ්‍රෝල් කරන්න පුළුවන්. එතකොට ඩොලර් 50ක් අපිට එනවා. ඒ එක්කෙනෙකුට. එක්කෙනෙකුට කියන්නේ දැන් මේක මෙහෙම කරන්න. දැන් ඔයා හිතන්න එපා දැන් මේක හදාගත්තට ඔයාට ඉන්වයිට් කරන්නේ කොහොමද කාටද කියලා. ඔයාලා ගෙදර තව අම්මට තාත්තට ෆෝන් තියෙනවනේ. ඔයා හදන්න එයාලගෙනුත් ලින්ක් එකෙන් ගිහිල්ලා ඉවරලා ඇකවුන්ට් එකක් හදන්න. හදලා ඉවරලා ඔයා එකපාරක් මේක කරලා බලන්න. එතකොට ඔයාලට තේරෙනවනේ මේක ඇත්තක්ද බොරුවක්ද කියලා. ඊට පස්සේ ඔයාට දිගටම කරගෙන යන්න ආස හිතේ. මේ ඩොලර් 100ක් වෙනකන් ගන්න තියා මේකේ තියෙන්නේ invite friends to register and හරි මේක මේක ඉන්වයිට් කරලා ඉවරලා එයා USDT 100ක් වෙනකන් ස්පොට් ට්‍රේඩින් එකක් කරොත් ඔයාට මේකෙන් ඒ ටාස්ක් එක කම්ප්ලීට් වෙනවා. ඒ කරලා මේ ඔයා මේක ඔයා වන් කියනවට ඒ විදිහට කරලා බලන්න. මේ ඉස්සරලා මේකට Binance එකේ ඇකවුන්ට් එක හදාගන්න. ඇකවුන්ට් එක හදන්න මං ඔයාලට ලින්ක් එකක් දාලා තියන්නම්. ඒකෙන් ගිහිල්ලා හදාගන්න. එහෙම වුණොත් USDT 100ක් වෙනකන් ඔයාලට ෆ්‍රීම ගන්නත් පුළුවන් ඒ ලින්ක් එකෙන් ගියොත්.